එන්නකෝ උදේම මගෙත් එක්ක රුපියල් 17,000ක ඕඩර් එකක් පැක් කරන්න. වැකේෂන් එක ඉවර වෙලා ලංකාවෙන් ආපහු යන්න හදන අම්මා කෙනෙක් තමයි එයාගේ පැටියාට මේ ඕඩර් එක මගෙන් ඕඩර් කරේ. ත්‍රිපෝෂ පැකට් දෙකක් එක්ක පැලමොන් පවුඩර් එකක්, මික්ස් නට් සීරියල් දෙකක්, එතකොට හබල පෙති කුරක්කන් සීරියල් එකක්, සුවඳ ඇල් සීරියල් එකක්. එතකොට මේ බේබි සීරියල් එකනුත් එයා පැක් දෙකක් ඕඩර් කරා. ඊළඟට දේශීය සහල් වර්ග තුනම. ඒ කියන්නේ කුරුලුතොඩ සහල්, කළු හීනලි සහල් සහ සුවඳැල් සහල් කියන හාල් වර්ග තුනෙන්ම එයා ඕඩර් කරා. ඒත් එක්කම තල පවුඩර් එකක් ඕඩර් කරා. ලදරු තුන පහ එකක් ඕඩර් කරා. විශේෂයෙන්ම කියන්න ඕන ඉතින් එයා මේ ඕඩර් එක දැම්මේ ඕනම කෙනෙක් දන්නවනේ රට ගියාම අපේ දේශීය දේවල් ස්වභාවික දේවල් හොයාගන්න නැහැ කියලා. ඒ හින්දා තමා ගොඩක්ම අපිව විශ්වාස කරලා මෙච්චර ලොකු ඕඩර් එකක් අපෙන් දැම්මේ. හබලපිති කුරක්කන් සීරියල් සහ කජු පවුඩර් එකක් දැම්මා. ඒත් එක්කම ලුණු රහිත හාල් මැස්සන් පවුඩර් එකෙන් පැක් දෙකක් දැම්මා. සහ මුරුංගා පවුඩර් එකක් දැම්මා. ඔන්න මේ තමයි එයා අපිට දාපු ඕඩර් එක.